Hey guys, I'm Sithini. මේ වීඩියෝ එකකින් මම ඔයගලට කියලා දෙන්නේ අපි කොහොමද HeidiSQL කියන software එක පාවිච්චි කරලා database එකක් හදාගන්නේ, table එකක් හදාගන්නේ, ඒ table එකට අපි කොහොමද graphical data add කරගන්නේ, ඒ වගේම අපි add කරගත්තු data අපි කොහොමද delete query පාවිච්චි කරලා අපේ table එකකින් delete කරන්නේ. මේ වගේ දේවල් ටිකක් අපි වෙනද වගේම question එකක් කරා සාකච්ඡා කරමු. දැන් අපි යමු question එක බලන්න. හරි මේක තමයි අද අපිට ලැබෙන තියෙන question එක question set 7 අපි කියවලා බලමු question එකේ මොකක්ද කරන්න තියෙන්නේ කියලා. There is a computer company called Next Computer. All marketing in the company is done using a computer software. The software is used with the database to store data. The product table of that database is given below. මේක කියන්නේ next computer කියලා computer company එකක් තියෙනවා. මේකේ ඔක්කොම බැලඳ කටයුතු සිද්ධ වෙන්නේ computer software එකක් හරහා. මේ software එකේ තියෙනවා database එකක්. ඒ database එකේ තමයි ඔක්කොම data store වෙලා තියෙන්නේ. ඒ database එකේ තියෙන product කියන table එක තමයි අපිට මේ විදිහට දීලා තියෙන්නේ. අපි බලමු මේ හරහා අපිට කරන්න තියෙන task එක මොකක්ද කියලා. පළවෙනියටම අපිට කරන්න තියෙන්නේ create a database named next computer to save the data in the product table. අපිට product table එකේ තියෙන data ටික දාගන්න අපිට next computer කියලා database එකක් මුලින්ම හදන්න වෙනවා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ create a table name product in your database. අපි හදාගත්තු next computer කියන database එකේ product කියලා අපි table එකක් හදාගන්න ඕන. අපි ඒ table එක හදනකොට මේ instructions වලට අනුව හදන්න ඕන. ඊළඟට අපිට කියන්න තියෙන්නේ insert the data into the product table you created. Use the data in the product table above. අපි හදාගත්තු product table එකට මෙන්න මේ උඩ තියෙන data ටික add කරගන්න කියලා කියනවා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ the owner of this store has identified the Lenovo brand as the least sold computer brand in his company. He has decided to remove the Lenovo brand from his store. Write the relevant query statement to remove the Lenovo brand. අපිට මේකේ කියන්නේ Lenovo brand එක තමයි මෙයාගේ කම්පැනි එකේ අඩුවෙන්ම විකිනෙන ලැප්ටොප් brand එක. එතකොට එයාට ඒක එයාගේ database එකෙන් අයින් කරන්න ඕන. ඒකට අපි delete query එකක් ලියන්න ඕන. එතකොට ඊළඟට අපිට කරන්න තියෙනවා the Asus brand ROG Zephyrus M15 laptop is no longer manufactured. So it has been decided to remove this laptop from the database. Write the required delete query statement. එතකොට මේකේ කියන්නේ මෙන්න මේ කියන laptop එක Asus brand එකේ තියෙන මේ Zephyrus කියන laptop එක තවදුරටත් නිෂ්පාදනය කරන්නේ නැහැ. ඒක නිසා මේක එයාගේ database එකේ තියන් ඉඳලා වැඩක් නැහැ කියලා හිතලා මේක delete කරන්න අපිට delete query එකක් ලියන්න කියනවා. අපි බලමු කොහොමද මේ දේවල් ටික HeidiSQL එකෙන් කරගන්නේ කියලා. හරි දැන් අපි බලමු කොහොමද database එක හදාගන්නේ කියලා. connection එක උඩ right click කරන්න create new ඊට පස්සේ database. database එකේ නම next computer. ඊට පස්සේ මෙතන කිසි දෙයක් වෙනස් කරන්න එපා. okay කියලා දෙන්න. ඊට පස්සේ අපි හදාගත්තු database එක මෙතන පෙන්නනවා. ඒක right click කරන්න ඊට පස්සේ create new table. අපි හදාගන්න ඕන table එක තමයි product කියන්නේ. product table එක හදාගත්තට පස්සේ බලමු මොන structure එකකට දෙන්න ඕනේ කියලා. පළවෙනිටම තියෙන්න ඕන column එක තමයි ID. ID එක primary key එකක් වෙන්න ඕන, auto increment වෙන්න ඕන. ඒකේ data type එක int. අපි බලමු ඒක හදාගන්න add button එක click කරා. column එක ID කියලා වෙනස් කරගත්තා. ඊට පස්සේ ඒක data type එක int තමයි තියන්න ඕන. මෙතන allow null කියන tick එක අයින් කරන්න මේ no default කියන තැන click කරාට පස්සේ ඔයගලන්ට පේන drop down එකක් ඒකේ auto increment දාගන්න. ඊට පස්සේ මේක primary key එකක් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ data duplicate වෙන්නේ නැහැ. auto increment කියන එක දැම්මට පස්සේ මේ ID එකට දාන value එක යා auto increment කරගන්නවා. අපිට ඒක වෙනම values දාන්න දෙයක් නැහැ. එතකොට primary key එකෙන් අපි එකපාරක් දාපු value එකක් නැවත repeat වෙන්නේ නැති විදිහට හදන්න පුළුවන්. අපි ඊළඟ columns ටිකත් add කරගෙන යමු. ඊළඟට add කරන්න තියෙන brand කියන column එක Vacha 45, model කියන column එක Vacha 45. quantity එක දාන්න තියෙනවා එක int එකක්, price එක දාන්න තියෙනවා double එකක්. අපි දාගෙන ඉමු.
quantity කියන එක int එකක් දාලා තියෙන්නේ. මොකද සාමාන්‍යයෙන් quantity එකක් පූර්ණ සංඛ්‍යාවක් වෙන්න පුළුවන් නිසා තමයි int එකක් දාලා තියෙන්නේ. එතන int දැම්මට පස්සේ length එකක් දෙන්න ඕනේ නැහැ. අපිට පුළුවන් no default value එක දාගන්න. ඊට පස්සේ තමයි price කියන එක එන්නේ. price කියන column name එක හැටතේ අපි දීලා තියෙන value එක තමයි double කියලා කියන්නේ. double කියන්නේ අපිට floating point number එකක් තියාගන්න බෑ. කියන්නේ දශම සංඛ්‍යාවක් අපි තියාගන්නකොට තමයි මේ double කියන data type එක අපි දාන්නේ. එතකොට ඒකටත් අපිට පුළුවන් no default value දෙන්න. එතන length එකක් දෙන්න අපි අවශ්‍ය නැහැ. ඊට පස්සේ අපිට පුළුවන් මේ table එක save කරන්න. ඊළඟට අපිට තියෙන්නේ මෙන්න මේ data ටික අපේ table එකට දාගන්න. අපි data ටිකත් add කරගමු. අපිට පුළුවන් data කියන tab එකට යන්න. ඊට පස්සේ add button එක press කරන්න. අපි id කියන column එකට data add කරගන්නේ නැහැ. මොකද අපි ඒක auto increment වෙන්න දාලා තියෙන නිසා අපි brand එක, model එක, quantity එකට, price එකට data add කරගෙන යමු. අපි මේ ටික add කරගෙන යමු. HP pavilion quantity එක 15ක් තියෙනවා. price එක 1,75,000ක් වෙනවා. brand එකට HP දාගන්න, model එකට pavilion දාගන්න. එතකොට quantity එකට 15ක් දාගන්න. සහ price එක 1,75,000යි. 175.3 දීලා මේ කොලම් එකකින් අයින් වෙන්නේ. එතකොට ඔයගලන්ට පේනවා ඇති. යා ඔටෝම මෙන්න මේ කමා එක ඇඩ් කරගෙන තියෙනවා. ඒක අපි දාන්න ඕනේ නැහැ. ඒ වගේම rupees කියලා මෙතනට අර මෙතන තියෙනවා වගේ RS කියන එක දාන්න අවශ්‍ය නැහැ. එහෙම වුණොත් error එකක් දෙනවා. ඔයගලන්ට පේනවා ඇති අපි මේ ID field එක fill කරේ නැති වුණත් ඒක ඔටෝම වැඩිලා තියෙනවා. අපි ඊළඟ ටිකත් මේ විදිහටම fill කරගෙන යමු. හරි, දැන් මම ඉතුරු data ටිකත් අපේ table එකට add කරගෙන තියෙනවා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ Lenovo කියන brand එක අපේ table එකේ data වලින් අයින් කරගන්න. එතකොට ඔයගලන්ට පේනවා brand එක යටතේ fourth ID එකේ තියෙනවා මේ Lenovo කියන brand එක. අපි මේක අයින් කරගමු. ඊට කලින් අපි බලමු delete core එකේ structure එක මොකක්ද කියලා. එතකොට මේ තමයි අපි delete core එකක් තියෙන structure එක. අපි දානවා මුලින්ම delete කියන keyword එක, ඊට පස්සේ from, ඊළඟට database එකේ නම, ඊට පස්සේ dot එකක්, ඊළඟට table name එක, ඊට පස්සේ අපි where clause එක දාලා අපි condition එක දෙනවා මොන column එකේ මොන value එකද delete වෙන්න ඕන කියලා. හිතන්න අපිට අපි හදලා තියෙන web application එකක අපි හදලා තියෙනවා shop db කියන database එකක්. ඒකේ customer කියලා table එක ඇතුලේ අපිට Norway country එකේ ඉන්න හැමෝගෙම data අයින් කරගන්න ඕනේ. එතකොට අපිට පුළුවන් delete from shopdb.customer where country equal to Norway. Norway කියන country එකේ ඉන්න හැමෝගෙම data අපිට අපේ database එකෙන් අයින් කරලා දාන්න පුළුවන් මේ query එකෙන්. ඊට පස්සේ අපි බලමු අපේ ප්‍රශ්නෙට අනුව Lenovo කියන brand එක අයින් කරගන්න විදිහට අපි query එකක් type කරගන්නේ කොහොමද කියලා. ඒක කරන්න අපි query කියන tab එකට යන්න ඕන. ඊට පස්සේ අපි query එක type කරගමු. හරි, දැන් අපි type කරගමු query එක. පළවෙනියටම අපිට ලියන්න තියෙන්නේ delete කියන keyword එක. delete, ඊළඟට from, ඊට පස්සේ අපි දාන්න ඕන gradient එක ඇතුලේ අපේ database එකේ නම. අපිට දාන්න පුළුවන් next_computer. ඊට පස්සේ තියෙන්නේ dot එකක් තියන්න. dot එක දීපට පස්සේ අපිට පේනවා අපේ table එක select කරලා තියෙනවා. enter press කරන්න. ඊළඟට අපි condition එක දෙන්න ඕන. condition එක නැතුව මේක run කරොත් එහෙම මේක unsafe query එකක් වෙනවා. ඒ කියන්නේ අපේ product කියන table එකේ තියෙන හැම data එකක්ම මේ query එක හරහා delete වෙන්න පුළුවන්. ඒක නිසා අපි අනිවාර්යයෙන්ම delete query එකක්, update query එකක් ලියනකොට ඒක save query එකක් කරන්න where කියන clause එක දානවා. ඊට පස්සේ අපිට condition එක දෙන්න පුළුවන්. අපිට ඕන brand name එක Lenovo වෙන කට්ටියව අපේ product table එකෙන් අයින් කරගන්න. එතකොට අපිට දෙන්න පුළුවන් column name එක විදිහට brand කියලා. ඊට පස්සේ ඒක සමාන වෙන්න ඕන Lenovo වලට.
ඊට පස්සේ ස්ටේට්මන්ට් එකේ අවසානයේදී සෙමිකෝලන් එකක් දානවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක එක්සිකියුට් කරගන්න. හරි ඔයගොල්ලන්ට පේනවා ඇති මේක කිසිම එරර් එකක් දෙන්නේ නැතුව එක්සිකියුට් වුණා. අපි දැන් කියන data කියන ටැබ් එකේ බලමු. මෙන්න මේ Lenovo කියන row එක delete වෙලා යන්න ඕන. refresh කරනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති ඒ row එක delete වෙලා ගියා. ඒ විදිහට තමයි අපි ඒ delete code එක ගහගන්නේ. අපි බලමු ඊළඟ delete code එක මොකක්ද කියලා. ඊළඟට අපිට තියෙන්නේ මේ ROG Zephyrus කියන laptop එක අපේ product table එකකින් අයින් කරගන්න. අපි ඒකටත් delete code එකක් type කරගමු. දැන් අපි යමු අපේ query tab එකට. ඊට පස්සේ මේක clear කරගමු. අයමත් මුලින්ම ගමු. delete from database name next computer ඊළඟට dot එකක් table එක දුන්නා. ඊට පස්සේ අපි condition එක තමයි මෙතන තියෙන්නේ brand එක ASUS වන. එතකොට අපි බලන්න ඕන මෙයාගේ brand එක ASUSද කියලා. අපිට පුළුවන් where clause එක දාගන්න. where clause එක දාගෙන අපි බලනවා check කරලා brand එක සමාන වෙන්න ඕන ASUS වලට. ඒ වගේම අපිට and කියලා තවත් condition එකක් check කරගන්න පුළුවන්. මෙයාගේ model එක අපි table එකේ දාලා තියෙනවා model කියලා එකක් brand එකට පස්සේ model කියන column එකේ තියෙන්න ඕන මෙන්න මේ නම. ඒ කියන්නේ ROG Zephyrus M15 කියලා. අපි ඒක type කරගමු. හරි අපි දැන් model name එකක් type කරගත්තා. ඊට පස්සේ statement එකේ අවසානයේට අපි semicolon එකක් තියෙනවා. ඊට පස්සේ අපි මේ query එක execute කරගමු. error එකක් නැතුව execute වුණා. ඊට පස්සේ අපි data කියන column එකට කියලා බලනවා. අපි හරියට බලමුත් මේ brand එක ASUS වන model name එක Zephyrus වන මෙන්න මේ laptop එක මෙතනින් අයින් වෙන්න ඕන. අපි refresh කරලා බලමු. හරි ඔයගලන්ට පේනවා ඇති ඒකත් අයින් වෙලා ගියා. ඉතින් අද අපිට ලැබුණ ප්‍රශ්න ටික අපි ඔක්කොම මේ විදිහට සාකච්ඡා කරලා ඉවරයි. අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු.